ඊයේ කිරි උතුරන්න බෑදි තැනක් තිබ්බේ නෑ. දැම්ම කොන්ක්‍රීට් එක රෑම තාම තෙතයි ඉතින් එහෙම තමයි. නමත්තු බෝධියාමි. ඌ හරි හීනෑ වෙලා කිරිමුත් කැල්ලන් හිටියා. 9:14ක් වූ සුබ නැකතින් කිරි ඉතිරීම සිදු කිරීමට හදන්නේ. එච්චරයි. නැගෙනහිරේ ඉන්නේ මම හොඳ. ගේ දිහා නම් බලන්න එපා, නැගෙනහිර දිහා බලන්න ඈ. නෑ නෑ මං දිහා බලන්න මේ අවුලක් නෑ. පිස්සු කෙලින් ඊයේ ඉෂාන් අය මාත් එක්ක තමයි ඉස්සෙල්ලාම ගනුදෙනු කරේ. ඔය හතර වටේම උතුරන සීන් එකක් තියෙන්නේ. ඉස්සරහ පැත්ත හරි ගානට බැස්මත් ටිකක් තියෙනවා. නෑ මේ අවුරුද්ද වැඩ ටික හරියාකාරයෙන් ඉෂ්ට වේ සිද්ධ වෙන අන්න දෙන්න. සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. වෙන්න ප්‍රාර්ථනා කරන ගමන් හැමදේම නිදුක් නිරෝගී වාසනාවන්ත විදිහට මේ අවුරුද්දේ වෙලාවට වීඩියෝ දාගෙන ඒ ආකාරයෙන් වෙන්න කියලා සර්වකාරයෙන් ප්‍රාර්ථනා කරනවා. හලෝ හයි. ඇස්සා කටවත් යනවා. පොතේ දෙරෙත් යයිද දන්නේ නෑ. ඉතින් ගිය අවුරුද්දේ ඔයාලා හිතපු දේවල් ඒ ආකාරයෙන්ම වෙන්නේ නැති, සමහර නොසිතපු දේවලුත් සිදු වෙන්න ඇති. අතීතේ වෙච්ච හැමදේම ජීවිතේට පන්නරයක් කරගෙන ලැබුවා වූ 2026 අවුරුද්ද හීන හැබෑ වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..